සිඟාලුවන් සූත්‍රය කියන තියෙන සූත්‍රයක් බුදුහාමුදුරු දේශනා කරපු සියලුම ධර්මයේදී කියන්නේ ත්‍රිපිටකය කියලා. ත්‍රිපිටකය කියලා කියන්නේ කියන්නේ පාණ්ඩ තුනක් තියෙනවා සූත්‍ර පිටකය, විනය පිටකය, අභිධර්ම පිටකය කියලා. ඉතින් සූත්‍ර පිටකයේ සාමාන්‍ය සූත්‍ර තියෙන 17000කට වැඩි. සූත්‍ර කියන්නේ මේ වගේ බණ කියපු ආස්ථා 17000කට වැඩි නාමික වෙන් කරලා තියෙනවා. ඊළඟට විනය පිටකය ගත්තහින් පස්සේ අපට විශේෂයෙන් හාමුදුරුවන්ට සහ කාන්තා පාසලේ මහන වෙලා ඉන්න අය තමන්ගේ ජීවිතාව සමබරව පවත්වාගෙන යන්න රණ්ඩායට කරදරයක් නොවන විදිහට පවත්වාගෙනට අවශ්‍ය කරන ඉගැන්වීම් ටික තමයි විනය පිටකයේ තුල තියෙන්නේ. ඊට අමතරව අභිධර්මය කියලා කොටසක් තියෙනවා. ඒක මේ විශ්වය තුළ පවතින යම් ඇත්තක් තියෙනවා පරමාර්ථ වශයෙන්. පරම ඇත්ත. ඒවා නම් කරන්නේ නැතුන් මේ සියුම් විදියට දැකලා බුදුහාමුදුරු දේශනා කරපු ටික එකතු කරලා තියෙන අභිධර්මයේ කෙනෙක් තුන. දැන් අපි ගත්ත පොස් ගහ කියලා තියෙනවා, දෙල් ගහ කියලා කියනවා. ඒතර පොස් ගහ එකක්, දෙල් ගහ එකක්. නමුත් මේ පොස් ගහේ තියෙන පරමාර්ථත් එකයි, දෙල් ගහේ තියෙන පරමාර්ථත් එකයි. අවසාන වශයෙන් ගන්න තියෙන ටික එකක්. දැන් අපි විවිධ ආගම් නියෝජනය කරාට පුජ්‍යලේ වශයෙන් ගත්තන් පස්සේ තියෙන ස්වභාවයම එකක්. හැබැයි සිත් පහළ වෙන හිතනවා කියනවනේ. ඒ හිතන එකේ වෙනස විතරයි තියෙන්නේ. ඉතින් ඉන්නවා නේද? විස්සක් විස්සක් තියෙන. ඉතින් ඒ ඉන්න පිරිස තුළ පහළ වෙන්න පුළුවන් හිත ප්‍රමාණය බුදුහාමුදුරුව අභිධර්මයේ තුළ දේශනා කරලා තියෙනවා. එහෙම පහළ වෙන්න පුළුවන් සිත් තියෙන්නේ 56යි. එහෙම පහළ වෙන්න පුළුවන් සිත් තියෙන්නේ 56යි. ඒ 56 මනුස්ස ලෝකේ දැන් අපි ගත්තොත් මේ කෝටි 800 දෙවි ඉන්නවා නේද? මේ කෝටි 800 තුනම පහළ වෙන සිත් කියේ තියෙන්නේ සුදුහාමුදුරා කියන 56ක් විදිහට. ඒ 56න් එහා හිතක් පහළ වෙන්නේ නේ. මේ 56න් එකක් තමයි අපිට පහළ වෙන්නේ. ඒ වගේ මේ අපි ගහක් ගත්තා, ගලක් ගත්තා, සත්වයා ගත්තා, මේ හැම එකක්ම සකස් වන ස්වභාවය කාරණා 8කින් දැකලා අපි ධර්මයේ තුල දේශනා කරපු උන් කිතියෙන් මම ගත් කියාගෙන යන්න. ඒකට අපිට ප්‍රශ්න අහන්න දෙසි. තුල පටවි කියන තද ගතිය, ආකෝ කියන වැగిරෙන ගතිය, තේජෝ කියන උෂ්ණත්වය, වායෝ කියන වාතය සහ වර්ණ පාට, ගන්ධ නහයට දැනෙන, රස දිවර දැනෙන, ඕජා. ඕජා කියන්නේ රසය වගේම ස්වභාවයක්. මේ කියන සුද්ධාෂ්ටක පඨවි ආපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රස ඕජා, මේක සුද්ධාෂ්ටක වලින් තමයි මේ මහා පෘථුවිය සකස් වෙලා තියෙන්නේ. ඉරහඳ තාරක සකස් වෙලා තියෙන්නේ. ඒ වගේ මේ පෘථුවිය මත ජීවත් වෙන සත්වයෝ හැදලා තියෙන්නේ අපේ ශරීරය සකස් වෙලා තියෙන මේ සුද්ධාෂ්ටක එකතු වෙලා. ඒක තමයි බුදුහාමරගේ අභිධර්මයේ තුල පරමාර්ථ වශයෙන් සත්‍ය ඊට හා දෙයක් බුදුවර දකින්නේ නැහැ. ඉතින් මෙන්න මේ කියන ස්වභාවය අභිධර්මයේ තුල දේශනා අන්තර්ගත කරලා තියෙනවා. ඉතින් මේ ත්‍රිපිටකය තුල මම ආවේ මේ සූත්‍රය කොතන තියෙන කියලා කියන්න. ඒකේ තියෙනවා සූත්‍ර පිටකේ මුල් කොටසේ දීඝනිකාය කියලා ටිකක් දිග සූත්‍ර. ඒ දීඝනිකායේ සූත්‍රයක් තමයි සිඟාලෝවා සූත්‍රය කියලා කියන්නේ. එතකොට බුදුහාමුදුරු මේක ජේතවනාරාම බුදුහාමුදුරු වැඩ ඉන්න දවසක බුදුහාමුදුරු සාමාන්‍ය උදේට පින්නපාතේ දාණයට මම කොහෙද වඩින්නේ කියලා පාන්දර නැගිටලා බලනවා. ඒකට කියනවා මහා කරුණා සමාපත්තියේ සමවදිනවා කියලා. කියන්නේ මං අද පිහිට වෙන්න ඕනි කාටද? එතකොට සසර බුදුවරු දැකලා බුදුවරුන්ගෙන් බණ අහලා නිවන් දකින්න මේ හුරු හිත හුරු පුරුදු කරපු කට්ටිය ඉන්නවා. එහෙම කට්ටිය තමයි බුදුහාමුදුරු දකින්නේ. එහෙම දැක්කා බුදුහාමුදුරු මේ කවුද සිංහාල කියන කෙනා. ඒ දකින්න සිංහාල හිටියේ
ගඟක දීපාන්දර යා ගඟේ ගිලිලා තෙත ඇඳුම් වලින් ගොඩට ඇවිල්ලා නැගෙනහිර පැත්තට සූර්යා උදා වෙන පැත්තට වඳිනවා. ඊළඟට මේ දකුණට වඳිනවා, බස්නාහිරට වඳිනවා, ආය වතුර ටික බැහැගෙන ආය ගඟට වහිනවා. ආය තෙත ඇඳුම් පිටින් තමයි මේ වන්දනාව කර කර හිටියේ. ඒක ඒකටික ආගමෙන් උගන්වපු පරම්පරාවෙන් ආපු වන්දනා ක්‍රමයක්. මෙහෙම ඊළඟ ආකාශයේ දිහාට වඳිනවා, මහ පොළොවට වඳිනවා, පිටිපස්සට හැරලා වඳිනවා. මේ විදිහේ සදිසා නමස්කාරය කියලා ඒ ආගමේ උගන්වපු මේ දිසා හයට මෙයා වන්දනා කර කර හිටිය බව සූත්‍රයේ මුලින් සඳහන් වෙනවා. ඉතින් මෙහෙම වන්දනා කරන මෙයා හැබැයි සසර බුදු කෙනෙක්ගෙන් බණ අහනද හිත හුරු පුරුදු කරපු කෙනෙක්. බුදුහාමුදුරුව ඒ පැත්තට පාත්‍රයත් අරගෙන දානය සඳහා වැඩම කළා. ඉතින් ඒ වෙලාවේදී මේ මෙයා මේ කරන වැඩේ දිහා බොහොම මොනාවෙන් බුදුහාමුදුරුව බලාගෙන ඉඳලා ඔබ මොකද්ද කරන්න කියලා ඇහුවා. බුදුරුව කිව්වා අපේ මේ ආගමෙන් අපේ අම්මා තාත්තා කරපු වන්දනාවක් මේ මම කරන්නේ. ඉතින් පවුලේ වැඩිහිටියා තමයි මේක කරන්න ඕන දීපාන්දර. මගේ තාත්තා ටික කාලෙට නැති වෙලා දැන් පවුලේ වැඩිමල අමම වැඩිහිටියාමම මම මේ කටයුත්ත කරනවා කියලා. ඉතින් බුදුහාමුදුරේ වැඩ ඉවර වෙනකල් ඉඳලා බුදුහාමුදුරුත් මේ පුජ්‍යලාට කියනවා ඔබ කැමති නම් මේ මමත් දන්නවා වන්දනා ක්‍රමයක්. මගෙත් තියෙනවා වන්දනා ක්‍රමයක්. ඔබ ඒක අහන්න කැමතිද කියලා අහනවා. ඉතින් ඒ වෙලාවේදී එයා ඒක කියන්න කියලා ප්‍රකාශ කරනවා. ඉතින් බුදුහාමුදුරුන් පස්සේ කියනවා ඔබ නැගිනිහිරට වඳිනවනේ, මගේ ඉගැන්වීමක් තියෙනවා. මේ නැගිනිහිර වෙනුවට තමන්ගේ අම්මරයි තාත්තටයි යම් යුතුකමක් තියෙනවා නම් ඒ යුතුකම් ටික කරන්න ඕනේ. ඒ යුතුකම් ටික කරොත් ඒ අම්මට තාත්තට වන්දනාවක් වෙනවා. එතකොට ඊළඟට දකුණු දිශාවට වඳින ක්‍රමයකුත් තියෙනවා. තමන්ගේ ගුරුවරු ඉන්නවනේ, මේ ගුරුවරුන්ට යමක් වෙන්න තියෙනවා නම් ඒ යුතුකම් ටික කරොත් ගුරුවරුන්ට වන්දනාවක් බවට පත් වෙනවා. ඊළඟට බස්නාහිරට වැඳීමකුත් තියෙනවා. තමන්ගේ බිරිඳ ඉන්නවනේ, තමන්ගේ දරුවෝ ඉන්නවනේ, ඒ බිරිඳට දරුවන්ට යම් යුතුකමක් ඉටු වෙන්න තියෙනවා නම් ඒ ටික ඔබ කළොත් ඒ අයට වන්දනාවක් කරවක් බවට පත් වෙනවා. ඊළඟට උතුරු දිශාවට වන්දනාවක් තියෙනවා. මගේ මොකද්ද තමන්ගේ ඇසුරු කරන මිතුරන්ට යම් යුතුකමක් ඉටු කරන්න තියෙනවා නම් ඒ මිතුරන්ට යුතුකම් ටික ඉටු කරොත් ඒ අයට වන්දනාවක් කරා වෙනවා. ඊළඟට යට දිශාව පොළොවට වඳිනවා. පොළොවට මේ වන්දනා කරන මගේ ක්‍රමිකුත් මේ තමයි. තමන් යටතේ සේවය කරන සේවක පිරිසක් ඉන්නවා නම් ඒ සේවය කරන අයට යම් යුතුකම් ටිකක් තියෙනවා. ඒ ටික කරන්න ඕනේ. ඒ ටික කළොත් ඒ අයට වන්දා වෙනවා, ගෞරව කරා වෙනවා. ඒ වගේම උඩට වැඳීමකුත් තියෙනවා. ඒ වැඳීම තමයි තමන්ගේ ආගමේ පූජකවරුන්ට යම් යුතුකමක් තියෙනවා නම් ගෞරවයක් කරන්න තියෙනවා නම් ඒ ටික කරනවා නම් උඩට වැඳා වගේ කියලා මෙයාට මේ එයා මේ පලාත්වලට වැඳේ, දිසාවලට වැඳේ. ඒ දිසාවලට බුදුහාමුදුරුවෝ මේ සමාජයේ තියෙන කණ්ඩායම් ටික ගොනු කරලා දේශනාවක් කරලා තියෙනවා. ඉතින් සිංහාල කියන කෙනාට දේශනා කරපු නිසා මේක සිංහාලෝ වාද සූත්‍රය කියන නමින් හැඳින්වෙනවා.